Hello everyone, welcome back to my channel. අපි අද පෙන්නන්න හදන්නේ අපේ Tasmania tour එකේ episode 4 එක. ඉතින් අපි දැන් මේ එන්නේ Devonport වල ඉඳන් Hobart වලට. Welcome කියලා පිළිගන්නවා Twin Mom Diary YouTube channel එකට. අපි දැන් මේ ඉන්නේ Hobart වල. Hobart කියන්නේ Tasmania වල තියෙන main city එක. ඉතින් Hobart city එකේ තියෙන apartment එකක තමයි අපි දැන් මේ නැවතිලා ඉන්නේ. හරිම ලස්සන apartment එකක්. අපි videos photos එකක් ගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් අද උදේ පාන්දර දැන් centigrade 8ක් වගේ temperature එක. අපි දැන් යන්න ලෑස්තිලා ඉන්නේ Hobart වලට එහා තියෙන Mount Wellington කියන තැනට. Mount Wellington කියන්නේ හරිම ලස්සන තැනක්, බලන්න ඕන තැනක්. ඉතින් හැබැයි Mount Wellington යන පාර නම් ගොඩක් වෙලාවට වහනවා, snow තියෙනවා, ගොඩක් ලිස්සන්න පුළුවන්. ඒකින්ද කවුරු හරි කෙනෙක් යනවා නම් Mount Wellington වලට යන්න කලින් පාර වහලාද නැද්ද, පාර කොහොමද කියන එක check කරගන්න. link එකක් මම දාලා තියෙනවා පළල description box එකේ. ඒකත් බලන්න. යන්න කලින් පාර වහලාද නැද්ද කියලා බලාගන්න ගොඩක් වැදගත්. ඉතින් අපි බලමු ගිහිල්ලා කොහොමද Mount Wellington වල අපි අද දවස ගත Mount Wellington වල යන්න ඕන හරියටම මෙන්න මෙතනට තමයි. මේ ඔයාලා දකින්නේ Mount Wellington. මුළු Hobart city එක වගේම Tasmania bridge එකත් මෙතනදී බලා ගන්න පුළුවන්. මෙතන ඇත්තටම හරිම ලස්සන තැනක්. වචනයෙන් විස්තර කරන්න බැරි තරටම ලස්සන view එකක් තමයි මෙතන තියෙන්නේ.
ටස්මේනියා විසිට් කරන ඕනම කෙනෙක් අනිවාර්යයෙන්ම යන්න ඕන තැනක් තමයි මේ මවුන්ට් වෙලින්ටන් කියන්නේ. මේ අපි යන්න හදන්නේ මෝනා ආර්ට් මියුසියම් එක බලන්න. මේ මෝනා ආර්ට් මියුසියම් එක තියෙන්නේ හෝබාර්ට් සිටි එකේ ඉඳන් පැය භාගයක වගේ දුරකින්. I'll try it. Maybe that's it. අපි අද ඉන්නේ මේ හෝබාර්ට් වලමයි තාම. හෝබාර්ට් වල ෆේමස් සල්මන් කා මාකට් එකේ තමයි අද අපි ඉන්නේ. ඉතින් අද අපි බලාපොරොත්තු වෙන හෝබාර්ට් සිටි එක එක්ස්ප්ලෝර් කරන්න. ඉතින් මුලින්ම ඇවිල්ලා ඉන්නේ මේ සල්මන් කා මාකට් එකට. මේකේ ස්ටෝල්ස් 200කට වැඩිය තියෙනවා. අපි බලමු කොහොමද සල්මන් කා මාකට් එක කියලා.
So this is a special one from Tasmania. This tree only grows in Tasmania, nowhere else in the world. Three of these. 3 of those, yeah. So chilly, Gina, I was saying no more. You have most tasty I one. can say yeah. Okay. Yeah, that's one we sell the most. So, yeah. And then we got hots. Chili. Yeah, this is the chili. Cherry. Oh, cherry. Sorry, that's chili. So, too much. Pretty good. It's got good flavour. It's like actually a cat. And then once that goes away, the freshness and sweetness of Carolina comes through. Yeah, just really like the fact that it's, especially on a cold day. Same price, right? That's 45. It's lower Yeah, that's ABV. very not just because of the jam just works so well with the chili and If you get both, it's 10% off. So. අපි එදා ලන්ච් ගත්තේ හික්කාස් කියන ශ්‍රී ලංකන් රෙස්ටුරන්ට් එකකින්. එදා අපිට ශ්‍රී ලංකන් විලාසිතාවට අනුව රයිස් ඇන්ඩ් කරි එන්ජොයි කරන්න ලැබුණා. මේක ඇත්තටම හෝබාට් සිටි එකේ තියෙන හොඳ ශ්‍රී ලංකන් රෙස්ටුරන්ට් එකක්. අපි දැන් ඉන්නේ මේ සැන්ඩි බේ එකේ. ගොඩක් හුලක තියෙනවා. ලස්සන තැනක්. Ayah. මේ ඔයාලා දකින්නේ කන්ස්ටිටියුෂන් ඩොක් එක. මෙතන කයාකින්, සේලින්, සීප්ලේන් වගේ ගොඩක් ක්‍රියාකාරකම් කරන්න පුළුවන්. මේ ඔයාලා දකින්නේ පාර්ලිමන්ට් හවුස් එක. දැන් අපි මේ සූදානම් වෙන්නේ අපේ හෝබාට් ටුවර් එක මෙතනින් අවසන් කරන්න. අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එක වෙන්නේ බ්‍රූනි අයිලන්ඩ්ස්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා අපේ ඊළඟ එපිසෝඩ් එකත් බලන්න කියලා. මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් ඔයගොල්ලෝ වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Facebook, Instagram, TikTok වගේ social media channel එකත් එකතු වෙන්න කියන ගමන් අපි මේ හදන්නේ ඔයාලගෙන් සමු ගන්න. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. bye bye.